මගේ අම්මට සලකන්න බැරි ගෑණියෙක්. මගේ බල්ලටවත් එපා මැංගොරීනා. අදට තමුන්ගේ ජීවිතේ අවාසනාවන්තම දවස. කාකුල් මසාජ් කරලා නිදි කෙරෙව්වේ කියලා කිව්වේ මැංගොරීනා. තමුන් එහෙනම් මම එපා කිව්ව වැඩේම අද කරා නේද? තමුසේ මේ දැම්ම මේ ගෙදරින් මම එලවලා දානවා. ස්ට්‍රෝබෙරිනා නෙවෙයි, ගෙදරින් අද එළියට දානේ මම තමුනුයි මැංගොරීනා. යනවා මගේ දෑහැට නොපෙනී මැංගොරීනා. ගෑණියෙක් නැතුව මුළු ජීවිතේම ගෙවුනත් මට තමුන් වගේ ගෑණියෙක් එපා. ඔයාට ගොඩක් ස්තුතියි ස්ට්‍රෝබෙරිනා මේ කරපු දෙයට. මම නැතිනම් මගේ ජීවිත කාලෙම අර ගෑණිට රැවටෙනවා. පුතේ, ඔයාට පළවෙනි පාර වැරදුනා තමයි. ඒත් දැන් මේ ඔයාගේ ඉස්සරහා ඉන්නවයි. ඔයාගේම ගතිගුණ තියෙන හොඳ දරුවෙක්. ඔයා එයාව කසාද බඳින්නමයි. මේ ලෝකෙ කොච්චර කවුරු හිටියත් අම්මට සම කරන්න කෙනෙක් නැහැ. ඉතින් මොන කෙනා ඔයාගේ ජීවිතේට ආවත් අම්මට මුල් තැන දෙන්න වග බලා ගන්න. ඒ වගේම හොඳට මතක තියාගන්න. මේක පිරිමි වගේම ගැහැණු අයටත් පොදුයි කියන එක. Уходи за собой закрой. Сколько бы я не просил.